ආයුබෝවන් රස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ කුරක්කන් වණ්ඩුවාප්ප හදාගන්නේ කොහොමද කියලා. මේක රසයි වගේම හරිම ගුණයි. මොකද අපි මේක හදාගන්නේ කුරක්කන් පිටි වලින්නේ. ඉතින් ඔයාලට මේ කුරක්කන් වණ්ඩුවාප්ප එක හදන විදිහ බලන්න ටිකටම මාත් එක්ක රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය සුපුරුදු විදිහටම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන කුරක්කන් පිටි කෝප්ප දෙකක් අරගෙන තියෙනවා. පාන් පිටි කෝප්ප එකයි. සීනි මේස හැඳි දෙකක් අරගෙන තියෙනවා. ඊස්ට් තේ හැඳි එකක් අරගෙන තියෙනවා. ඒ වගේම අපිට පොල් කිරි ඕන වෙනවා. මුලින්ම කුරක්කන් පිටි වලට පාන් පිටි දාගන්නවා. සීනිත් දාගන්නවා. ඊස්ට් තේ හැන්දක් දාගන්න ඕන. ඊළඟට මේ ටික කලවම් කරගන්න ඕන. පාන් පිටි, ඊස්ට්, සීනි කුරක්කන් පිටි වල හොඳට කලවම් කරගන්න ඕන. දැන් පොල් කිරි ටික ටික දාගෙන ඝන බැටර් එකක් හදාගන්න ඕන. ඔයාලා පොල් මිරිකද්දි උණු වතුර පාවිච්චි කරනවා නම් ගොඩක් හොඳයි. මොකද එතකොට අපිට පොල් කිරි ටික මද රසණයෙන් ගන්න පුළුවන්. මොකද අපි මේකට පිපෙන්න ඊස් දා ගන්නවනේ. ඉතින් පොල් කිරි ටික මද රසණයෙන් ගන්නවා නම් තමයි හොඳ. ඔයාලට පොල් කිරි වෙනුවට මද රසණේ උණු වතුර වුණත් පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි පොල් කිරි දාගත්තොත් රස වැඩි. මට මේකට පොල් කිරි කෝප්ප දෙකක් විතර ගියා. ඔයාලා ගන්න පිටි එක අනුව පොල් කිරි ප්‍රමාණය අඩු වැඩි වෙන්න පුළුවන්. මේ බලන්න. මෙන්න මේ වගේ පදමට ගන්න ඕන. මීට වැඩිය නම් දියාරුවට ගන්න එපා. දැන් අපි මේක වහලා පැය එකමාරක් විතර පිපෙන්න තියාගමු. ඒ අතරතුර අපිට පැණිපොල් මිශ්‍රණය හදාගන්න පුළුවන්. පැණිපොල් මිශ්‍රණය හදාගන්න අද මම මෙතන සීනි කෝප්ප දෙකක් අරගෙන තියෙනවා. පොල් කෝප්ප දෙකමාරක් අරගෙන තියෙනවා. වතුර කෝප්ප 3 කාලයි. ලුණු තේ හැඳි භාගයයි. වැනිලා තේ හැඳි 1යි. මුලින්ම භාජනයක් ලිපේ තියලා ඒකට සීනි මේස හැඳි දෙකක් දාගන්නවා. දැන් අපි මේක කැරමල් කරගන්න ඕන. කැරමල් එක මේ ගානට ආවට පස්සේ මේකට වතුර දාගන්නවා. මේ විදිහට සීනි කැටි ගහලා තිබුණාට වතුර ටික හොඳට රත් වෙනකොට සීනි කැටිය දිය වෙලා යනවා. මේ බලන්න. කැටි ගහලා තිබුණ සීනි ටික දැන් දිය වෙලා. ඊළඟට ඉතුරු සීනි ටිකත් මේකට එකතු කරගන්නවා. දැන් මේ සීනි ටික හොඳට දිය කරගන්න ඕන.
දැන් ලුණු තේ හැඳි භාගයක් මේකට දාගන්නවා. දැන් මේක ආයි හොඳට කලවම් කරගන්න ඕන. මේ ගානට ආවට පස්සේ පොල් ටික දාගන්නවා. දැන් මේ ටික හොඳට කලවම් කරගෙන පොල් පැණි මිශ්‍රණය හදා ගන්න ඕන. වැනිලා තේ හැඳත් මම මේකට එකතු කරගන්නවා. දැන් අපේ පොල් පැණි මිශ්‍රණය හරි. මේක නිවෙන්න පැත්තකින් තියාගමු. මේ තියෙන්නේ පැය එකහමාරක් විතර පිපෙන්න තියලා ගත්ත කොරක්කම් පිටි මිශ්‍රණය. පේනව නේද? මේක හොඳට පිපිලා තියෙන්නේ. දැන් අපි මේක පොඩ්ඩක් කලවම් කරගමු. ඊළඟට නිවෙන්න තියාගත්ත පැණි පොල් ටික අපි මේ පිටි මිශ්‍රණයට දාගමු. දැන් පැණි පොල් ටික පිටි මිශ්‍රණය හොඳට කලවම් කරගන්න ඕන. ඔයාලා මේ වෙලාවේ ලුණු ඇතිද කියලා බලන්න. ලුණු මදි නම් දාගන්න. මොකද අපි පිටි මිශ්‍රණයට ලුණු දාගත්තේ නැහැනේ. පැණි පොල් එකට විතරයි ලුණු තේ හැඳි භාගයක් දාගත්තේ. හැබැයි මට නම් මේ ගානට ලුණු ඇති. ඔයාලට මදි වගේ නම් ලුණු බලලා දාගන්න. මේ බලන්න. මෙන්න මේ පදම තියෙන්න ඕන. මේ වණ්ඩු ටික හදාගන්න මම මේ කප් ටික ගත්තා. ඔයාලට මේකට තේ බොන කෝප්ප වුණත් පාවිච්චි කරන්න පුළුවන්. අද මම කැන්ද කොලයක් අරගෙන මේ විදිහට මේ කප් එකෙන් තියාගන්නවා. ඊට පස්සේ හදාගත්ත බැටර් එකෙන් ටිකක් මෙන්න මෙහෙම දාගන්නවා. ඔයාලා ළඟ කැන්ද කොළ නැත්තම් ගන්න කප් එකට හොඳට පොල් තෙල් ටිකක් ගාලා බැටර් එක දාගන්න. මේ ටික අපි විනාඩි 25ක් 30ක් විතර හොඳට ස්ටීම් කරගමු. දැන් විනාඩි 30කට පස්සේ අපි පියන ඇරලා බලමු. මේ බලන්න වණ්ඩු ටික හොඳට දැම්බිලා. මේ තියෙන්නේ මම හදාගත්ත කුරක්කන් වණ්ඩු ටික. මේක හරිම රසයි. ඒ වගේම හොඳ සොෆ්ට් එකට තියෙනවා. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කියන්නකෝ. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.